නම් හයිටවල සද ගයානුයි මායි නලින්දත් දෙන්න අපි තුන් දෙනා ආවා මේ දවස්වල සෝෂල් මීඩියා වල ප්‍රසිද්ධ කෑමක් කන්න. මොකද මාතලේ කොල්ලෙක්ගේ ආදරේ සදාකාලික වෙන්න නම් මෙන්න මෙහෙම එකක් ඕනේ කියලාත් අපි දැක්ක පෝස්ට් එකක් තියෙනවා. ඉතින් අපි ආවා කිතුලට. ඉතින් අපි මෙතනට ආම තමයි දැක්කේ අපි චොකලට් එක විතරයි බලන්න ආවේ. ඒ වුණාට මෙතනට ආම තමයි දැක්කේ කිතුල් යෝගට් තියෙනවා, තව මොනවද? කිතුල් බිස්කට් තියෙනවා, අයිස්ක්‍රීම් තියෙනවා. අපි ගිහින් බලමු කොහොමද ඇතුළ කියලා. අපි යන්කෝ බලන්න. ඉන්නේ. මල්ලි අපි චොකලට් එක ගන්න කියලා ආවේ. කොම්. මෙතෙන්ට ආවම මල්ලි මේ චොකලට් එක විතරක් නෙමෙයි තව ගොඩක් දේවල් තියෙනවා දැක්කා. මොනවද තියෙන්නේ? අයියා අපි තියෙනවා කිතුල් කුකීස් එක. ඒ කියන්නේ කිතුල් වලින් හදන බිස්කට් එක. මේ තියෙන්නේ. මේ තමයි චොකලට් එක. තව තියෙනවා අපේ කිතුල් පිටි වලින් හදන චොකලට් ඩ්‍රින්ක් එක. ඒ කියන්නේ මේකට අපි කිසිම පල්තබෑග් නිමිදව දාන්න නැතුව ඔක හදන්නේ සවයි කිතුල් පිටි වලින්. තව තියෙනවා කිතුල් යෝගට් එක. ආයි තියෙනවා කිතුල් මීරා එක. අය අපි දැන් අලුතෙන් එකක් හදාගෙන එනවා කිතුල් දඹදිය කියලා. තව ටිකකින් ඒක අපි බලමු. ඒතර මේ තියෙන අර චොක්ලට් පැක් එක. සාමාන්‍යයෙන් මේක 650ක් වෙනවා අපේ ගාන. ඒතර ඒ වගේ ගන්න අර ප්‍රයිස් එක වැඩිනේ. ඒතර සාමාන්‍යයෙන් මේ කෑලි එක ගන්න පුළුවන් අපේ 550ට. අය තියෙනවා අපේ අලුතෙන් අකුරු එක. අට්ටිය දන්නේ මේක විතරයි. කිතුල් ලකුරු කිතුල් පැණි විතරයි හැබැයි එතන තියෙනවා කිතුල් චොක්ලට් එකක් තියෙනවා කට්ටිය දන්නේ කිතුල් හකුරු විතරයි හැබැයි මේ ඔකට්ටිය වෙනද හකුරු දකින්න විදිහට නේ මේකක් තියෙන්නේ අර ලස්සනට පැක් කරලා තියෙනවා ඉතින් මේ ඔය ගයන් මේ තියෙන යෝගට් එක මල්ලි පෙන්නන් ගියා මේ මල්ලි අම්මා නම් මොකද්ද මගේ නම ආයේෂ් හරි ආයේෂ් මල්ලි තමයි පැහැදිලි කරන් ගියේ මල්ලි තමයි මේක කරගෙන යන්නේ ඉතින් මල්ලි ෆැමිලි එක කට්ටිය තමයි මේක කරගෙන යන්නේ ඉතින් මේ රෙසිපි එක දන්නෙත් එයාලම තමයි හරිද? ඉතින් අපි බලමු මේ කොහොමද වෙන්න. මේ තමයි අපි හොයන් ආපු චොකලට් එක. හරිද? මේක තමයි FB වල පෝස්ට් එකේ යන්නේ. ඉතින් අපි බලමු try කරලා මේක කොහොමද කියලා. කරන්න නෑ හරි නන්න මේක පටරහය ඇත්තරම අනිත් පැත්ත තනියෙන් කරන්න කෑල්ල තරහයි මුකක් පැත්තෙන් කාලා ඕම් මේක වලංගෝ තුකුයෝද ඉතින් කිතුල් චොකලට් එක ඉතින් මල්ලි මේ කොහොමද හදන්න කාටද අයිඩියා එක ආවේ කොහොමද මේක හදන්න පටන් ගත්තේ මේ අයියෝක හදන්න අයිඩියා එක ආවේ නම් අපේ අම්මිද පීගා කියලා බලමු හදන විදිහ හරි අපි අම්මානේ න හදන විදිහ පොඩි chance එකක් තියෙන එකක් බලන්න අපි අංගෝ බලන්න කොහොමද චොකලට් එක හදන්නේ කියලා
මල්ලි දැන් අපි මේ වෙනම ලෝකයකට ඇවිල්ලා ඉන්නේ. මෙතන චොක්ලට් සෙට් එකක් තියෙනවා. මෙතන තව පිල්ල පාටි මොතර එකක් තියෙනවා. මේක කහ පාටි මොතර එකක් තියෙනවා. ඇත්තටම කියන්න බෑ මල්ලි මේ කහ පාටි මොතර තියෙනවා. ඉතින් ඇයි මෙහෙමයි. ඉතින් අර චොක්ලට් එක දැන් අපි මේ චොක්ලට් එක අරන් සදාකාලික වෙච්ච ආදර කතා තියෙනවානේ. ඒ ආදර කතා මැරේජ් ලයිෆ් එකට යනකොට වෙඩින් කේක් එක වෙනකොට තමයි අපි මේ කිතුල් චොක්ලට් එක හඳුන්වලා දීලා තියෙන්නේ. ඒකෙන් අර thank you දැන් තමයි වෙඩින් එක කරනවානේ කේක් එක වෙඩින් කේක් එක ඒ වෙන තමයි අපි දැන් මේ වෙඩින් චොක්ලට් එක. ඒකට වල මේක ඕඩර් එකක් විදිහට බාර අරගෙන ගන්න. ඔව් මේ අපි කරන් යන්නේ මේ ඕඩර් එක. ඒ කියන්නේ මල්ලි දැන්නවත් වලට ඕඩර්ස් එනවානේ. ඔය දැන් මේ චොක්ලට් එකත් අපි යවන්නේ අනුරාධපුරයේ තියෙන වෙඩින් එක කරලා. අනුරාධපුරේ තරන්නේ මේ ලංකාවේ ඕන තැනකට අපිට මේක කස්ටමර්ස් ඉල්ලන හැඩ වලින් අපිට කුරියර් කරන්න පුළුවන්. ඒතර වලගේ අනිත් ප්‍රොඩක්ට්ස් කොහොමද ඒ කියන්නේ? ඒවත් අපිට ගන්න පුළුවන්. ඔය මේ කිතුල් යෝගට් එකයි අර චොක්ලට් පානය, වැනිලා පානය ඒ ටික ඇරෙන්න අපිට අනිත් ඕන ප්‍රොඩක්ට් එකක් අපිට කුරියර් ගන්න පුළුවන්. ඒක හරිනේ. හොඳම දේ කියන්නේ මේ තෙලිජ් එකත් අපිට ලංකාවේ ඕන තැනකට 524ක් අතට කුරියර් ගන්න පුළුවන්. හරිනේ අපි මේ මෙතන ඉන්නකොට තමයි මේ පැක් එකක් තියෙන ඔක්කොම එකට දාපු. අපි මල්ලියෙන් මහලා බලමු මොකද්ද කියලා. දැන් මේකයි අපි හඳුන්වලා දුන්නේ ගිෆ්ට් බොක්ස් එකක් විදිහට. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ තියෙන ප්‍රොඩක්ට් ටික අපේ. මේ ලොකු කිතුල් චොක්ලට් එක මේකට ඇඩ් වෙනවා. එතකොට මේ කුකීස් බොක්ස් එක. එතකොට තව කිතුල් චොක්ලට් කෑලි එකක්. අය කිතුල් පැණි එකක්. එතකොට අය තෙරිච්ච ඩ්‍රින්ක් එක. තෙරිච්ච ඩ්‍රින්ක් එකක් මේකට ඇඩ් වෙනවා. අය තියෙනවා කිතුල් චොක්ලට් එකේ අපි ගාව තියෙන පොඩිම චොක්ලට් එක. මේ චොක්ලට් එක මේකට ඇඩ් වෙනවා. දැන් අපි ඇවිල්ලා මේ චොක්ලට් එකක් ගැන බැලුවා මේ අනිත් කියන ප්‍රොඩක්ට්ස් ගැන බැලුවා. හැබැයි අපි කිව්වේ නෑ තාම ඔයාලට මේ කොහෙද මේ ප්‍රොඩක්ට් එක ගන්න තියෙන්නේ කියලා. මේ ගන්න තියෙන්නේ මාතලේ රිවර්ස්ටන් පාරේ එනකොට බඹරගිරියල්ල පහු කරලා පොඩි දුරක් උඩට එනකොට තමයි මෙයාලේ මේ කිතුල කඩේ තියෙන්නේ. ඒකෙන් ඔයාලට ගන්න පුළුවන්. නැත්නම් අපි ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම් මෙතන ලොකේෂන් එක සහ කන්ටැක්ට් නම්බර් එක. ඒකෙන් ඔයාලට කන්ටැක්ට් කරගෙන මෙයාලා කන්ටැක්ට් කරගෙන අර ඉස්සල්ලා අපි මල්ලි කිව්වා වගේ මේ ඔයාලට ගෙදරටම කුරියර් කරගන්න පුළුවන්. තව දෙයක් තියෙනවා ඊයේ අපේ කන්ටැක්ට් නම්බර් සමහර වෙලාවට වැඩ කරන්නේ නැති නම් මේකට තියෙන සිග්නල් ප්‍රශ්නෙත් එක්ක ඔයාලට අපි බඩු ඕඩර් කරගන්න ඕන වුණොත් එහෙම අපේ IDNC කිතුල Facebook page එක තියෙනවා. ඒකට ගිහිල්ලා ඒකට මැසේජ් එකක් දාන්න. ඒ කියන්නේ අපේ ලිස්ට් එක බලපුවාම තියෙනවා අපේ තියෙන බඩු ටික ඔක්කොම ප්‍රොඩක්ට් ටික ඔක්කොම තියෙනවා. එතනින් ඔයාලට කැමතික තෝරලා අපිට මැසේජ් එකේ මැසේජ් එකක් දාන්න අපිට මේ බඩු ටික ඕනේ කියලා. ඊට පස්සේ පුළුවන් අපිට ඔයාලගේ ලොකේෂන් එකට කෑෂ් ඔන් ඩෙලිවරි කරන්නත් ඔයාලා අපිට ඩිරෙක්ට් පේමන්ට් එකකට අපිට ඔයාලට කුරියර් එකක් දාන්න පුළුවන්. එහෙම නැත්නම් අපි ඩිස්ක්‍රිප්ෂන් එකේ පේජ් එකේ ලින්ක් එකක් දාන්න. එතකොට ඔයාලට ලේසියෙන්ම මේ මල්ලිලාව කන්ටැක්ට් කරගන්න පුළුවන්.